අපායේ සැපක්. ඒකයි මං අරන් යන්න ආවේ බිල්ලක්. කෝ ගින්නක් දෙන්නේ නෑ කාටවත් මං නැති තැන රඟන්න මං ඉඩක්. ලොකු ලෙඩක් අපිව පටලව ගතොත් අන්තිමට රතු තිතක්. ඒයි මතක තියාගනි පැටලුනොත් නවතින්නේ තිතක් තියලයි. පාඩුවේ ඉද්දි එපා වේලිච්ච තුවාල නිකන් පාර ගන්න. හාර හාර ගන්න වදන් ගිනි ගන්න කොට දුවයි උඹ පන බේර ගන්න. දැක්කම බොට වඩා දඟලපු නරි පැටව් ජාමේ බේර ගන්න. අල්ලන් බන කෙන්ද පැන ගනින් වටෙන් කීෆ දෙදි වද රට ගිනි ගන්න. තිබ්බට මෙට්ටේ හොයන් ඇදේ බිමට ඒකයි බං කුඩැල්ලගේ ගති. මන්තර පෙන්න යන්ත යට ගහන් ඉන්න හැදුවට උඹේ ගති. සෑහෙන කාලයක් දැකම ලපයි සිපයි රංගනවා දැන් නම් ඇති මීටර් මාරු කරන් බෝඩර් බැස්ස කොල්ලෝ. හඳ ගැන වගතුව දනි. අපි ඉන්න අස ඇවිලෙන ගිනි මැද පිචි පිචි තමා. යටින් දෙන්නගේම උඩින් බලන් ඉන්න නිසා දෙන්න කට සමා. ගේමේ ඉන්නකොට දිරවන්නේ නැතේ මට උඹේ ගති ළමා. යාළු චාටර් බෝඩර් නෙමෙයි ආතල් කිව්වොත් පිළියන්දල තමා. අපි ඉන්න අස ඇවිලෙන ගිනි මැද පිචි පිචි තමා. යටින් දෙන්නගේම උඩින් බලන් ඉන්න නිසා දෙන්න කට සමා. ගේමේ ඉන්න.